ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතින් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist යටතේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. අද මම ඔයාලගේ නිවසට අරගෙන ආවේ අපේ පොඩ්ඩන්ට දෙන්න පුළුවන් තවත් පෝෂ්‍යදායී රසවත් සුප් එකක් අරගෙන. බඩේරිඟි සුප්. මේක බබාලට අසනීප වුණාම බබාලගේ දත් වෙනකොටත් ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ සුප් එක හදාගන්නේ කොහොමද කියලා. මම අරගෙන තියෙන අමු බඩිරිඟු යට පොඩියට කපාගත්ත අල, කැරට්, ලුණු කොළ, ලුණු, සුදු ලුණු, කුකුල් මස් සහ බිත්තරයක්. මුලින්ම මම භාජනයක් ලිපේ තියලා ඒක රත් වෙනකොට තෙල් එකතු කරගත්තා. ඊට පස්සේ මම පොඩියට කපාගත්ත සුදු ලුණු ටිකයි ලුණු ටිකයි දාලා ටෙම්පරාදු කරගන්නවා. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා කුකුල් මස් ටික. එකතු කරලා කුකුල් මස් ටිකත් තෙලෙන් ටෙම්පරාදු කරගන්නවා. කුකුල් මස් ටික ටිකක් ටෙම්පරාදු වුණාට පස්සේ මම මේකට එකතු කරගන්න පොඩියට කපාගත්ත අල ටික. දැන් අලයි කුකුල් මස් ටිකයි දෙකම ටිකක් තැම්බිලා තියෙන්නේ. මම මේකට දැන් වතුර එකතු කරගන්නවා. ඊට පස්සේ මම දැන් මේකට බඩේරුම් ගැට ටික එකතු කරගෙන මේක තඹ ගන්නවා. සුප් එක ටික වෙලාවක් තැම්බුණාට පස්සේ මම මේකට එකතු කරගන්නවා කැරට් ටික. එකතු කරලා කැරට් ටිකත් තඹ ගන්නවා. සුප් එක හොඳට තැම්බිලා ඉවරනාට පස්සේ මම බිත්තරේ මේ විදිහට ගසාගෙන ඒක සුප් එකට එකතු කරගන්නවා. බිත්තර එකතු කරලා හොඳට මේ වගේ හැඳි ගන්න. දැන් සුප් එකට මම එකතු කරගන්නවා රසායන ලුණු කුඩු ගම්බිරිස් කුඩු. අවුරුද්දට අඩු බබාලට ලුණු කුඩු එකතු කරගන්න එපා. සුප් එක දැන් තැම්බිලා ඉවරයි. මම ලිප් ඔෆ් කරලා මේකට ලුණු කොළ ටික එකතු කරලා සුප් එක නිවෙන්න තියනවා. සුප් එක ටිකක් නිවුනට පස්සේ මද රස්නේ පිටින් තමයි මම ගන්නෙ. ඊට පස්සේ මම සුප් එක බ්ලෙන්ඩ් කරගන්නවා. මේ තියෙන්නේ ඉතින් මම හදාගත්ත සුප් එක. ගොඩක් රසයි, ඒ වගේම ගුණයි. බබාලට හදලා දීලා බලන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් එකකින් දක්වන්න. ආයෙ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.